Hello. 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 Mic ke close kala da anna naththam api katha karanna okkoma tika ahagena inda retennam pani team ekata thara da ai ekata mobile mudura be ayya mobile na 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 e paapam vete vete aa metana hondai thana ඔළුව කරගෙනම වගේ මේ වෙපන් තියෙනවා මෙතන ඇවිල්ලා ගන්න මං ඉන්න තැන වෙපන් තියෙනවා හා හා scope එහෙම නැත්තම් කියන්න කාට හරි මම ගාව 4 දෙකක් තියෙනවා ආ ඒක ඔය එකක් දෙන්න බෑ කළා කෑයේ වම් මට location කියන්න බෑ බඩ ඒක තමයි ඒක අනවා අනවා මං කියනවා දුන ඇහෙන්නේ මයික් එක නම්බර් 2 වර නේද ඒ 4 එකක් දෙන්න ඕ ඔව් මං ගාව තියෙන එකක් කරලා එපෙක්ස් එක ගේන මා දෙද්දි එපෙක්ස් ගන්න ආ හරි thank you සවුට් කරා හරි මා ඩවුන්ලෝඩ් නම් කරා ඒක ගහන්න සෙට් උනේ නැහැ තාම ඒක 6 එකක් තියෙනවා මං ගාව ඉල්ලන්න පාඩ පැඩිබුර 6ක් තියෙනවද ආ අඩේ නමට තියන මම මේ ස්නයිපර් එකක් තියන මං ගහ නම්බර් 2 නේද ඔව කොයි දින්නේ ආවද තනේ බරක කොරෝනා මට 4 එකක් තියන දෙන්නද ඕන්න මට 4 ගහන්න නැහැ නේ හරිද හරි කාට හරි ඕන්න කියන්න 4 එකක් තියන වැඩිපුර ආ අරක නේද තියාගන්න හරි මට normal red dot එකක් හරි මොනවා හරි තියනනම් දෙන්න vector එකට ආ තියනවා දෙන්නම් අය හරි හරි කොයිද ආ හරි මං ගේන කල්දලා බලන්න මචං කව මොකක්ද හරි මේ red dot එකට red dot එකට වැඩි අය මේ 2x එකක් දාගන්න එක හොඳ නැද්ද ආ 2 එකක්ද පූ මොකද්ද කිව්වේ number 1 මොකද්ද ආ මේ වේ එකක් තියෙනවා නේ මොකද්ද rp rp එකක් තියෙනවා නේ world cup එක ආ රොයල් පාස් අපේ රොයල් පාස් ගන්න නෑ බා ආ හම්බුණා මොන රෙඩ් ඩොට් එකක් හම්බුණා ආ හම්බුණා මං ගාව තියන නැත්තා රයිට් රයිට් තෑන්ක් යූ ආ හරි නම්බර් 2 යාර පැත්තට යන්නේ නේද? නම්බර් 1 ඉන්න පැත්තට. I got supplies. Oh.
මේ සප්ලයි එක මාක් කරන්න කවද? මේ අලුත් අප්ඩේට් එකද? ඔව් දැන් අලුත් එක මේ ගිහිල්ලා තියෙන එක. ඔගේ සෙටින්ග්ස් හදන්න ඕනද? අපෝ ගිහින් ගන්න ඕනේ සෙටින් නෝට් එක ගිහිල්ලා. වෙහිකල් එකක් කවුද අපේ කෙනෙක්ද උනේ? ඔව් නේද. මට UMP එකට මේ අපතේ කම කවුරු ගන්න. ඉතල ගහන්න තිබ්බා රූට් ඇෂ්. මම ස්කෝප් එකක් දාගෙන ඉන්නවා. ඒක තමයි. කිව්වේ යුරක් වෙයි. මොකද නැෂා? කිව්වේ ස්නැපේ. ඔව්. අමුණ දාප. ආරයි. ආරයි. මේ මෙතන මේ ඉතුරක් කොල්ලද UMP එකක් තියෙනව නම් කාට හරි මේ මෙතනක් තියෙනවා UMP එකක් මචං ස්කෝප් නම් කාටවත් ඕනේ නැහැ මං ස්කෝප් ඕනේද කාට හරි 2x එකක් තියෙනවද නම්බර් 1 ගාව ඔව් මෙතනක් තියෙනවා ඔව් මට සම්මුණ එකක් මේ සම් අප්ලයි එකක් තියෙනවා I got supplies. Are you going to be a supplier to kill any? I'm not going to kill any. අපි මේ සප්පසේරිය කරවතින් වන් ගානේ ලුබේ ආතන දාලා තියෙන්නේ බා මේ ගරන්නේ අන්නර මචං කොහෙද ආන් එතන නෑ නෑ එනිමි නෑ මේ නිකන් දැන් මේ නෑ නෑ ලොකේෂන් එක පෙන්නන්න දැන් I got supplies. යන්නේද මම සප්ලයි එකක් දානවා ඉස්සරහින් අපේ ඉස්සරහම තමයි වැටෙන්නේ නෝ ඒ පැත්තට යනවාද අසේල අපේ පැත්තට යන්න පුළුවන් වෙද්දි මට හිතෙනවා පොඩ්ඩක් වාහනේ කොහෙද අන්තිවරානේ අපේ ස්කෝප් කරමු ඕනේ අපි ස්කෝප් කරලා ගන්න එහෙම කරමු ස්කෝප් කරන්න මේ පේන්නේ නැහනේ දුර වැඩි. කවුරුත් දුර පේන්නේ නැති අපිට. ඔව් දුරට පේන්නේ නැහැ. ඕනනම් ගමු. ළඟ ඉන්නේ. අපිට ගන්නම. ළඟ ඉන්නේ. ගන්නවද? එනවා යා. අවුඩින් අවුඩින් නැනෙමින් ඉන්නවා යන්න එපා යන්න එපා සෙට් එකක් ඉන්නවා
ආ මට වැදුනා ඒක ඔච්චර කාරා ලයිට් එකක් තිබ්බා අඩෝ මට දෙවෝ බා ඉඳා ඉඳා සමයි කෙටන දුන්නා එහෙම අම්මට සීල් අප්පා මට දෙන්න ආ ෆක්ස් ආ මැරෙන්න දෙර ඒ ස්මෝක් එක රැට් එකක් කරදහනද එතන ස්මෝක් එක ගහන්නම්ම ෂිට් අසේ ඒ ස්මෝක් මෑනේ ඒ උඹ දෙන්න ඉන්න බා කැල්ලා ගහපන්කෝ උඹ වැදලා දින හොඳට බා උන් හීල් කරලා දින මට හොයා ගන්න බෑ බා ඉන්න තැන මේ මෙතන ළඟමයි ඉඳලා තියෙන කිට් නම්බර් 1 වල ළඟමයි ඉඳලා තියෙන නම්බර් 1 මංගනි මංගනි අයියෝ උත් ගියා නම්බර් 1 30 ඉන්නවා 30 30යි 15 ඉන්නවා ඔහොම උඹ ඉතින් උඹ තමයි උඹ ඉල්ලන් කැමක් තිබ්බයා උඹ හොඳට හදලා දුන්නා ෂේ මචං නම්බර් 1 15 30 මම වැදුනේ වැදුනේ කී අපරාදයා ඉල්ලන් කාපු සීන් එකක් තියෙන අර ඒක තමයි මෙතන ගලගාව බං ගලගාව ගලගාව ඉන්න ගලගාවද රයිට් ඔ මේ මං යනවා වැඩ වගේ තියෙනවා අලගහ හරි අසේල හවසේ හරි ඔව් බඩ දුරට යනවා